සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම කෙනෙක්ම වෙනද වගේම අදත් මගේ YouTube channel එකට. අද මම වීඩියෝෙන් කතා කරන්න හදන්නේ කොහොමද මෙන්න මේ විදිහට play වෙන subscribe button එකක් කොහොමද ලේසියෙන්ම software එකක් නැතුව website එකක් මාර්ගයෙන් create කරගන්න කියන එක ගැන. ඒ වගේම තමයි තාමත් ඔයා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම පල්ලෙහා තියෙන රතු පාට button එක click කරලා මාව අනිවාර්යයෙන්ම subscribe කරන්න. මම අද කතා කරන වෙබ්සයිට් එකේ නම තමයි ProFounder කියන වෙබ්සයිට් එක. ProFounder කියන වෙබ්සයිට් එකට දාලා link එකක් මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒතකොට ඕගොල්ලන්ට පුළුවන් මේ description එකේ තියෙන link එක මාර්ගයෙන් ලේසියෙන්ම මේ ProFounder කියන වෙබ්සයිට් එකට එන්න පුළුවන්. වෙබ්සයිට් ඉන්ටර්ෆේස් එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට අපිට subscribe button මෙතන කීපයක්ම බලා ගන්න පුළුවන් වෙනවා පහළට මේ විදිහට scroll කරද්දී. ඒ වගේම තමයි මෙතන අපිට මේ social media වලට අදාළ button කීපයකුත් අපිට මෙතන customize කරලා හදා ගන්න පුළුවන් වෙනවා. මෙතනදී අපිට මේ වෙබ්සයිට් එක ඔස්සේ අපිට end screen පවා අපිට ඕන විදිහට customize කරලා හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාට පුළුවන් ඔයා කැමති තියෙන මොඩල් එකක් උඩට ගියාම ඔයාලගේ mouse key point එක ගෙනිච්චාම මේක මොන විදිහේ button එකක්ද කියලා මෙතනදී අපිට මෙන්න මේ විදිහට පොඩ්ඩක් indicate කරනවා. මෙතනදී මේ button අපිට මේ customize for free කියලා තියෙන්නේ. මේක අපිට free customize කරගන්න පුළුවන්. සමහර දේවල් තියෙනවා මෙතන. ඒගොල්ලන්ට මෙතනදී පොඩි ගෙවීමක් කරලා අපිට ඕන විදිහට customize කරගන්න පුළුවන් විදිහේ මොඩලුත් මෙතනදී මේගොල්ලෝ දීලා තියෙනවා. ඕනනම් කැමති කෙනෙකුට ඒ ඔස්සේ ගිහින් ඕගොල්ලන්ට ඕන කරන subscribe button එක create කරගැනීමේ හැකියාව තියෙනවා. මම මේ වෙලාවේ එහෙම දෙයක් කරන්න යන්නේ නැහැ. මම මෙතන customize for free කියන මෙන්න මේක උඩ එකපාරක් click කරගෙන බලමු කොහොමද free මේ subscribe button එකක් ලේසියෙන්ම create කරගන්න කියලා. step 2 එක විදිහට අපිට මෙන්න මේ විදිහේ display එකකට තමයි අපි අරන් එන්නේ. මෙතනදී අපිට පුළුවන් ලේසියෙන්ම අපිට ඕන කරන ඔයාලගේ channel එකේ logo එක හරි ඔයාලගේ photo එක හරි ඕනම දෙයක් මෙතනට ලේසියෙන්ම upload කිරීමේ හැකියාව තියෙනවා. මම මෙතනදී මෙන්න මේ විදිහට මගේ channel එකේ logo එක මෙතනට add කරගන්නවා. ඇඩ් කරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේක next step එකට මෙන්න මේ tab එක උඩ click කරලා අරන් යන්න. next step එකට අරන් ආවට පස්සේ මෙතන step number 3 විදිහට ඔයගොල්ලන්ට ඔයාලගේ channel එකට අදාළ නම මෙතනදී type කරගන්න පුළුවන්. මම මේ විදිහට type කරගන්නවා මගේ channel එකේ නම. ඒ වගේම තමයි channel එක ගැන මොකක් හරි title එකක් හරි description එකක් හරි දාන්න ඕන නම් මෙන්න මේ විදිහට මෙතනදී channel description කියන ස්පේස් එකේ ඔයගොල්ලන්ට එක type කරගැනීමේ අවස්ථාව තියෙනවා. ඒ වගේම තමයි ෆොටෝ එකේ මේ පැත්තට ආවොත් මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ෆොටෝ එක zoom in zoom out කරලා ඔයගොල්ලන්ට ඕන කරන size එක මේක customize කරගන්න. ඊට පස්සේ මේක ඔයගොල්ලන්ට මේ විදිහට මේ දේවල් ටික කරගත්තට පස්සේ ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක ඊළඟ step එකට අරන් යන්න. මම මෙතන මේ tab එක උඩ එකපාරක් click කරගන්නවා. click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ step එකකට තමයි ඔයගොල්ලන් අරන් එන්නේ. මෙතනදී ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා පොඩි processing එකක් වෙනවා මෙතනදී. මම මේක පොඩ්ඩක් skip කරගන්නවා මේකේ ලොකු time එකක් මෙතන යන හින්දා. ඒ process එක වෙලා ඉවරුණාට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් වෙනවා මේක ෆයිල් එකක් විදිහට ඔයගොල්ලන්ට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. මම මේක මේ ඩවුන්ලෝඩ් කියන ටැබ් එක උඩ ක්ලික් කරගෙන මගේ PC එකට මේක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්නවා. මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් වෙනවා මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා. මම මේ ඩවුන්ලෝඩ් වෙච්ච ෆයිල් එක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ක්ලික් කරගෙන ඕපන් කරගත්තට පස්සේ මෙතන footage කියන ෆයිල් එක ඇතුළට ගියොත් මෙන්න මේ විදිහට ඒක තවත් ෆයිල් තුනක් යටතේ අපිට දීලා තියෙනවා. මෙතන තියෙනවා MP4 and alpha mask, MP4 blue backgrounds, MP4 green background. මෙතනදී ඕගොල්ලන්ගේ edit එකට බලලා ඕන කරන එක add කරගන්න පුළුවන්. මෙතනදී MP4 green background එකට ගියොත් මෙන්න මේ template එක උඩ මම play කරගන්නවා. මෙන්න මේ විදිහ එකක් අපිට ලේසියෙන්ම ක්‍රියේට් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනදී මේ වීඩියෝ එක වගේම මේකට ඕන කරන ඔඩියෝ ට්‍රැක් එකත් අපිට එතනදීම ඩවුන්ලෝඩ් කරලා තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට ඕගොල්ලන්ට මේක ලේසියෙන්ම ඔයාලගේ වීඩියෝ එක ක්‍රියේට් කරද්දී මේක ඉන්ක්ලූඩ් කරගන්න පුළුවන් ලේසියෙන්ම ඔයාලගේ වීඩියෝ එකට. එන්න මේ විදිහට තමයි මේ ProFounder කියන වෙබ්සයිට් එක මාර්ගයෙන් ලේසියෙන්ම ඔයාලට ඕන කරන subscribe button එක ලේසියෙන්ම හදාගන්නේ. ඔයාලා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? පල්ලෙහා තියෙන comment section එකේ අනිවාර්යයෙන්ම comment එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වගේ තා වීඩියෝස් ගොඩක් කරලා තියෙනවා මගේ channel එකේ. මගේ channel එකට ගිහින් ඒ වීඩියෝස් බලන්න කියලා මම ඔයාලට පොඩි ඉල්ලීමක් කරනවා. එහෙනම් අදට ගිහින් එන්නම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැම කෙනෙක්ටම සුබ දවසක් ජය වේවා.